අංශභාගය හැදුන හස්බන්ඩ් කෙනෙක්ගේ වයිෆ් කෙනෙක් තවත් යාළුවෙක් එක්ක ඇතිවන කතා බහක් තමයි මේක. ඒගොල්ලන්ගේ පවුලේ ඇතුලේ එයා හංසභාගය හැදුනට පස්සේ පවුලේ තියෙන දුක් විඳින හැටි පවුලේ අය. ඒ ගැන තමයි පොඩ්ඩක් මේ කතාවෙන් කියවෙන්නේ. ඉතින් දිගටම බලන්න වීඩියෝ එක. මම ප්‍රශ්නයක් අහනවා සුපුරුදු පරිදි මේ වීඩියෝ එකේ දුනොත් ඒ වීඩියෝ එක ආශ්‍රයෙන්. ඒ වගේම ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම share කරන්න, like කරන්න, comment කරන්න. අපි වීඩියෝ එකට යමු. ගෙදර ගෘහ මූලිකයා වෙන්නේ නිතරම තාත්තා. එහෙම නැත්නම් wife කෙනන් husband. ඉතින් අපි මේ කතාවෙන් බලමු මොකද්ද වෙන්නේ කියලා. What happened to your husband? ඔයාගේ මහත්තයාට මොකද වුනේ? ඔයාගේ මහත්තයාට මොකද වුනේ? What happened to your husband? දැන් ඕක ඔයාට ඔය වාක්‍ය වෙන විදිහකට හදලා කියන්න පුළුවන්. What happened to your wife? ඔයාගේ නෝනා ගැන සම්බන්ධයෙන් අහනවා නම් what happened to your wife කියලා අහන්න පුළුවන්. ඔයාලා දන්නවද නිකමට හරි අංශභාගය හැදුන කෙනෙක්ට පැරලයිස් වුණා කියලා කියන්නේ අංශභාගය හැදුන කෙනෙක් හොඳ කරන්න පුළුවන් කියලා කතාවක් මම නම් අහලා නැහැ. ඉතින් මෙයාගේ මහත්තයාටත් වෙලා තියෙන්නේ මහත්තයාත් අංශභාගය හැදිලා එක්තැන් වෙලා. He was paralyzed. Paralyzed කියන්නේ අංශභාගය හැදුනා කියන එක. Paralyzed. He was paralyzed. Now he lies in bed. දැන් එයා ඉන්නේ ඇඳේමයි. දැන් එළියට බහින්නවත් නැහැ. ඇඳෙන් එළියට බහින්න බෑ. අතන අංශභාගය හැදුනා කියන්නේ ඇඟ පණ නැති වෙලානේ. ඇවිදින්න කරන්න මොකුත්ම බෑ. Unable to move or walk. Unable to move or walk. Unable to move or walk කියලා කියන්නේ හෙල්ලෙන්නවත් බෑ. ඇවිදින්නත් බෑ. එහෙට මෙහෙට යන්නත් බෑ. ඇවිදින්නත් බෑ. Unable to move or walk. අපිට සාමාන්‍යයෙන් කෙනෙක් ගැන දුකක් හිතන දෙයක් ඇහුනම අපි කියනවා නේද අනේ පව් කියලා. අනේ ඒකට කියන වාක්‍යය තමයි මේ වට්ටපිටි. වට්ටපිටි කියලා කියන්නේ අනේ පව්. වට්ටපිටි. අනේ පව්. එයා තමයි අපේ පවුලෙන් හරි හම්බ කරපු එකම මිනිස්සයා. දැන් සමහර පවුල් තියෙනවා ළමයි ඉන්නවා කියන්න ගොඩක් ළමයි නෙමෙයි නේද ඒ පවුලේ සමහරට අම්මා ඔය අදාළ පුද්ගලයන්ගේ අම්මා තාත්තා සහෝදර සහෝදරි ගොඩක් ඉන්නවා. නමුත් ජොබ් කරන්නේ නැහැ කවුරු. රැකියාවල් කරන්නේ නැහැ. එකම පුද්ගලයෙක් විතරයි රැකියාව විතරක් කරන පවුල් ඕන තරම් තියෙනවා අපේ සමාජයේ. ඉතින් ඒ වගේ පවුලක තමයි ඒ වගේ පවුලක ඉන්න කෙනෙක්ට තමයි මේ වගේ කරදරයක් දුකක් සිද්ධ වෙලා තියෙන්නේ. He was the breadwinner of our family. He was the breadwinner of our family. එයා තමයි අපි හරි හම්බ කරපු එකම මනුස්සයා. අපේ පවුලට හරි හම්බ කරපු රැකියාවක් කරපු එකම මනුස්සයා. He was the breadwinner of our family. Breadwinner of family. breadwinner කියලා කියන්නේ මේ bread කියලා කියන්නේ පාන් කියන කතාව නෙමෙයි. එක එක වාක්‍ය වලට හදාගත්ත ක්‍රමවේද තියෙනවා. ඒ විදිහට හදපු වාක්‍යයක් තමයි මේ. මටත් රැකියාවක් නැහැ. මටත් රැකියාවක් නැහැ. I am also unemployed. I am also unemployed. මටත් රැකියාවක් නැහැ. එයා විතරයි ජොබ් එක කරේ. මටත් රැකියාවක් නැහැ. දැන් ඔයාලට උදව් කරන්න කවුරුත් නැද්ද? දැන් ඔයාලට කවුරුත් උදව් කරන්නේ නැද්ද? Is there no one to help you now? Is there no one to help you now? එත තමයි දැන් ගෙදර වැඩ කර රැකියාවක් කර හිටිය මහත්තයා අංශභාගය හැදුනා. එතකොට මේ වයිෆ්ට දැන් උදව් කරන්න කිසිම කෙනෙක් නැද්ද? සමහර වයිෆ්ගේ පැත්තේ නෑ දැවින්න ඉඩ තියෙනවනේ. මල්ලිලා ඉන්න පුළුවන්, නංගිලා ඉන්න පුළුවන්. සමහර වෙලට ඒගොල්ලෝ ලොකු රැකියාවල් කරන අය වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි අහන්නේ දැන් ඔයාලට උදව් කරන්න කෙනෙක් නැද්ද කියලා. මගේ අම්මා උදව් කරනවා මට එයාගේ පුංචි පෙන්ෂන් එකෙන් එයාට ලැබෙන පොඩි වැටුපක් විශ්‍රාම වැටුපක් හම්බෙන්නේ. විශ්‍රාම වැටුප කියන එක ඔයාලා දන්නවනේ. ඒක ජොබ් එක කරන කාලෙදී වගේ නෙමෙයි. විශ්‍රාම වැටුප කියන එක ජොබ් රැකියාව කරන කාලෙට ලැබෙන වැටුපට වඩා ප්‍රමාණිකයෙන් අඩුයි. ඒක ලොකු වැටුපක් ලැබෙන්නේ නැහැ. ඉතින් එයා කියනවා අම්මාගේ විශ්‍රාම වැටුපෙන් තමයි ජීවත් වෙන්නේ. We need a lot of money. අපිට ගොඩක් සල්ලි ඕන for his medical needs. ඒ කියන්නේ එයාගේ පැරලයිස් වෙච්ච එකට බෙහෙත් ගන්නේවට ගොඩාක් බෙහෙත් වර්ග තියෙනවනේ. දැන් කාලේ හැටියට මොකද රෝහල් වල හරියම බෙහෙත් නැහැ. බෙහෙත් ගෙන්නලා නැහැ. ඒක නිසා ෆාමසි වලින් ගන්නත් ඕන. සමහර දේවල් ගම්බද පළාත්වල තියෙන ෆාමසි වල ඇත්තෙත් නැහැ. ඒවට ගන්න කොළඹ යන්න ඕනේ. එහෙම නැත්නම් ලොකු නුවර යන්න ඕනේ. ඒ වගේ තැන් වල යන්න වෙනවා. ඉතින් ඒක නිසා ඒවට ගොඩක් සල්ලි ඕන වෙනවනේ. ඒ වගේම දරුවන්ගේ වේදනා children's expenses ළමයින්ගේ වේදනා ඉස්කෝලේ යන ළමයි ඉන්නවනම් ඒගොල්ලන්ට පොත්පත් ගන්න ඕන, ඇඳුම් ගන්න ඕන, සපත්තු ගන්න ඕන, හැමදේම ඒගොල්ලන්ට හැමදේම ටියුෂන් ක්ලාස් වලට ගෙවන්න ඕනේ. ඒවා හැම දෙයකටම සල්ලි ඕනනේ. I understand. මට තේරෙනවා. All your children are ඔයාගේ ඔක්කොම ළමයි still schooling yet.
තවම ඉස්කෝලේ යනවා නේද? ඉස්කෝලේ යනවා නේද? ආන්ට් දේ කියලා අහනවා. නේද කියන එක අහන්නේ ආන්ට් දේ කියන question tag එකෙන්. ඒකනේ that's why where am I to find money for all those things. මම කොහෙන් කියලා සල්ලි හොයන්නද මේ දේවල් වලට? where am I to find money for all those things. මම කොහෙන් කියලා සල්ලි හොයන්නද මේ දේවල් වලට? ඔයාලා හොඳටම කල්පනා කරලා බලන්න. දැන් මිනිස්සු කොහොම හරි තම දිවිපෙත රැකගත්තා මීට අවුරුද්දකට විතර කලින් බඩු මිලක ওই වගේ තත්ත්වයක තිබුණත් ඊට පස්සේ බඩු මිලට වෙච්ච දේ බලන්නකෝ. ඉතින් මේ වගේ දේවල් එක මේ වගේ පවුල් කොයිතරම් ප්‍රමාණයක් ආසරණ වෙලා ඇද්ද? මේ දේශපාලනය කරන මිනිස්සුන්ගේ තියෙන වැඩ නිසා තමන්ගේ පවුල් විතරක් රැක ගන්න ඕනි කියන මතය නිසා තමන්ගේ දරුවෝ විතරක් එක රටවල ගිහිල්ලා ඉගෙන ගන්න ඕන, තමන්ගේ පවුල් වල දරුවෝ විතරක්ම ඉඩ ගඩන් ගන්න ඕන, ඒ වගේ දේවල් තියෙන පුහු ආටෝප මාන්නය නිසා මිනිස්සුන්ට බලන්න වෙලා තියෙන අසරණ මිනිස්සු කොයිතරම්නම් දුක් විඳිනවද? ඒක නිසා ඔයාලා හොඳටම දැනගන්න ඕන ඡන්දය පාවිච්චි කරන්න කලින් මේ මිනිස්සු මොන වගේ මිනිස්සුන්ද කියලා දැනගෙන ඡන්දය පාවිච්චි කරන්න. මට මේ වීඩියෝ එකේදී ප්‍රශ්නයක් විදිහට ඔයාගෙන් අහන්න තියෙන්නේ මම කිව්වා නේද අනේ පව් කියලා වාක්‍යයක් ඉංග්‍රීසියට හරවලා. ඔයාලට ඒක තමයි කමෙන්ට් බොක්ස් එකේ දාන්න ඕන. මොකද්ද අනේ පව් කියන එකට ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.